සාදරයෙන් පිළිගන්නවා ටෙක්නොලොජි channel එකේ. ඔයාලා දන්නවා අද මම ගෙන්න ගේන්නේ කලින් වීඩියෝ එකේ පොරොන්දු වෙච්ච 2 channel amp එක. ඉතින් මේකෙදි ඔයාලට flat හොඳ audio එකක් ගන්න පුළුවන් LM series එකේ සුපිරි mic එකක්. මේක තමයි ගොඩක් වෙලාවට හොඳ monitors වලට කියන්නේ සාමාන්‍යයෙන් Yamaha වගේ හොඳ monitors වලට පාවිච්චි කරන IC එකක්. මේක පොඩි පැකේජ් එකක් වුණාට ලොකු වොට් ගාණක් තියෙනවා. ඉතින් මේ ගැන ගොඩක් විස්තර මට ඔයාලට ඉස්සරහ කියන්න තියෙනවා. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට අලුත් ෆීචර් එකක් කියලා තියෙනවා Flex PCB ඩිසයින් කරන්න. ඉතින් මම ඒ ගැන ඔයාලට මම PCB එක ඩිසයින් කරලා විස්තර කරන්න. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන layer 8 ඒ වගේම PCB assembling 3D printing වගේ ෆීචර්ස් ගොඩක් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් අයට තිබ්බා මෙතන account එකක් හදාගන්න ප්‍රශ්නයක්. ඉතින් ඔයාලට account හදන්න දෙයක් නැහැ. Gmail account එකක් තියෙනවා නම් නිකම්ම log වෙන්න පුළුවන්. login කියන තැනට ගිහිලා Gmail එකෙන් log වෙන්න. ඊට පස්සේ ඔයාලට මම දුන්න මේ grab file එක මෙතනින් ඔයාලට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත grab file එකක් උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඒක ඉදිරියේදී කියලා දෙන්නම් කොහොමද software එකකින් grab file එක ඩිසයින් කරගන්න කියලා. ඉතින් ඔයා මේ grab file එක upload කරාට පස්සේ මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට තියෙන්නේ මේ PCB එකේ ඔයාගේ මොන හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ මිලිමීටර් කියන section එකේ ඔයා 100 තියාගන්න. එතකොට PCB 5ක් $2 2ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන කලර්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට කලර් වලට මුදලක් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට තියෙන මෙන්න මේ එතන ඔප්ෂන් එකෙන් save card දෙන්න. එතකොට ඔයාලට නිකම්ම pop up වෙනවා. කාඩ් එකට වැටුණා කියලා. ඉතින් ඔයාලට ඒ කාඩ් එකෙන් මෙන්න මේ විදිහට ක්ලික් කරලා කාඩ් එක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ ඔයාගේ සම්පූර්ණ ගාන මෙතන secure checkout කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. එතන මෙතන මේ තියෙන උඩ තියෙන තැනින් ඔයාගේ ඇඩ්‍රස් එක, ඒ වගේම postal code එක, ඔයාගේ නම්බර් එක ඒ ටික හරියට අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මහ ලොකු දේවල් නැහැ. ඊට පස්සේ මෙතනින් ඔයාලා කෙලින්ම මෙන්න මේ උඩ තියෙන ඔප්ෂන් එක දීලා ඔයාලට පල්ලෙහාට යන්න පුළුවන්. මේක තමයි ගොඩක් අයට අමාරු තැන මේ ලොකු ඩොලර් ගාණක් පෙන්නනවා කියන එක. ඉතින් මේක ඔයාලට මේ FedEx වගේ එහෙම නැත්නම් මේ යට තියෙන එයා මේල් වගේ එකකට දාගත්තාම මේ මුදල ගොඩක් අඩු වෙනවා. ඔයාලා ඒකට බය වෙන්න එපා. පටන් ගත්ත ගමන් ඩොලර් 80 ගාණක් තිබ්බට. ඉතින් ඒක ඔයාලා මෙතනින් settings ටික හැදුවට පස්සේ ඔයාලට තියෙන මෙතනින් confirm කරන්න. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් මෙන්න මේ විදිහට එනවා. මේකෙන් pay directly කියන එක තමයි ඕනේ recommend කරන්නේ ඒගොල්ලෝ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් payment process එකට එන්න. ඉතින් ඔයාලට මෙතන ඉස්සරවම තියෙන PayPal. ඉතින් PayPal වලින් අපිට ගෙවන්න බෑ. ඉතින් ඒ නිසා අපි credit card එකෙන් හරි debit card එකෙන් හරි ගෙවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙන coupon තියෙනවා නම් ඔයාලට coupon එකක් click කරලා ඉතින් අඩු ගාණ ඔයාගේ card එකෙන් ගෙවන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා මේ card එක ගෙවන්න මේ secret code අනම්මන ටික දාගෙන pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මේක තමයි double A PCB එක. ඉතින් ඔයාලට මම මේක diagram ගැනත් විස්තර කරන්නම්. ඔයාලට තනියම හදා ගන්න ඕන නම්. ඉතින් මේක තමයි IC එක. මේකට පාවිච්චි කරන LM series IC එක. අපි මෙච්චර කාල පාවිච්චි කරේ TD IC එකක්. නමුත් මේ පාර LM3886 කියන IC එක තමයි පාවිච්චි කරන්න ඕනේ. නමුත් ඔයාලට වෙන්නේ මම පොඩි වෙන IC එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මේක තමයි LM3886 කියන IC එක. නමුත් ප්‍රශ්නයකට තියෙන්නේ මම ඉන්නේ මධ්‍යම පළාතේ කියන නුවර. මට මේ නුවර කොහෙවත් මේ IC එක ගන්න තැනක් තිබ්බේ නැහැ. මේ කියන්නේ සමහර ගොඩාක් අය ගාව මේ IC එක නැහැ. ඒ කියන්නේ පාවිච්චියෙන් අයින් වෙලාද මොනවද දන්න හේතුව කියන්නේ පැකේ බඩු තියෙනවා කියලා පස්සේ ගිහලා බලනකොට ස්ටොක් නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් හැබැයි කොළඹ මම කතා කරා ඒෂියා අනුර මේ හැම එකෙම මේ IC එක තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා වොට් 68ක් තියෙන IC එකක්. මේක ගොඩක් පවර්ෆුල් IC එකක්. ඉතින් මේක වොට් 80ක් වෙනකම් පීක් එක ගන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරන්නේ මෙන්න මේ LM3876 කියන IC එක. මේක මට නුවරදී හම්බුණා. නුවර shop එකකින් හම්බුණා. ඒකත් දෙකම දෙකයි තිබ්බේ. පුළුවන් නම් ඒකත් මේක නම් ඇත්තටම පාවිච්චි කරන්න එපා. මම ඔයාලට වීඩියෝ එක ගේන්න හින්දා මේ IC දෙක ගෙනාවේ. හැබැයි ගන්නව නම් අර LM 3886 කියන IC එකම පාවිච්චි කරන්න. ඉතින් මේ IC දෙකම isolated IC. ඒ කියන්නේ ප්ලාස්ටික් පැකේජ් එකක් එන්නේ යකඩ නැහැ. ඉතින් විශේෂත්වය තමයි මේක heat sink එකක් දානකොට separators ඕනේ නැහැ. ඉතින් ඒකට හේතුව තමයි මේ IC එකෙන් හදන ගොඩක් amplifiers වල channel වැඩි. කියන්නේ channel 5.1, 8.1, 16.1, 100.1 ඒ වගේ ලොකු speakers ගොඩක් එක්ක පාවිච්චි කරන amplifiers වල තමයි මේක පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මේ තමයි මේකේ diagram එක. පට්ට සරල diagram එකක් එන්නේ. capacitors කීපයකුයි resistor කීපයකුයි දාලා protection මොනවත් නැහැ. මොකද මේක inbuilt short circuit protection හැමදේම තියෙනවා. ඉතින් ඒ ගැන ඔයාලට මේ මම මේ diagram එක දැම්මේ ඔයාලට screenshot එකක් ගහගන්න තනියම dot board එක වගේ හදා ගන්නවා නම් ඔයාලට මේක වටිනවා. ඒ නිසා ඉතින් මම ආයෙත් කතා කරන්න ගත්තොත් IC එක ගැන. ඉතින් මේක අර වගේ කියන ලොකු හෝම් මේ තියටර් සිස්ටම්, ඒ කියන්නේ ෆිල්ම් හෝල් වල වගේ පාවිච්චි කරන ගොඩක් ඇම්ප්ලිෆයර්ස් වල මෙන්න මේ IC එක පාවිච්චි කරන ඇම්ප්ලිෆයර්ස් මට රිපෙයාර් කරන්න හම්බෙලා තියෙනවා. ඉතින් ඒකෙන් තමයි මම මේ කොපියක් ගත්තේ.
ඉතින් මේ අයිසික් ගැන මම මතක තියාගෙන අපි දැන් යමු විතර මේක ඩයග්‍රෑම් එක දැන් අපි හදන්න බෑ වැඩි විස්තර අපි ඉස්සරහට කතා කරමු. ඉතින් මේ කම්පොනන්ට්ස් ටික මම පාසන එක යාළුවනේ ඔයාලට ඇත්තටම ලොකු තේරුමක් නැහැ නේ රෙසිස්ටර් ටික පාසන එක. මොකද මේකේ මේ තව දෙයක් මෙන්න මේ හීට් සිංක් එක. මේ හීට් සිංක් එක ඇවිල්ලා අර මම කලින් වීඩියෝ එකේදී පෙන්නපු කම්පියුටර් Pentium 4 සීරීස් එකේ ආපු හීට් සිංක් එක. මාර ෆින්ස් ගොඩක් තියෙන. ඉතින් ඒක තමයි මම කලින් වීඩියෝ එකේ කිව්වේ. ඉතින් ඒක තමයි මම මේකට පාවිච්චි කරන්නේ. ඉතින් කලින් කිව්වා වගේ මම මේකේ රෙසිස්ටර්ස් ටික දාන එක අනම්මනම් ටික තේරුම් නැහැ. ඒ ටික ස්කිප් කරන්නම්. මොකද ඔයාලට මේකේ සම්පූර්ණ මම grep ෆයිල් එක ඔයාලා print කරගත්තට පස්සේ මේකේ values ටික ඔක්කොම තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට කිසිම අවශ්‍යතාවයක් නැහැ මේ වීඩියෝ එක බලන්න. මොකද ඔයාලට ඒ වැලියු ටික බලාගෙන හරියට රෙසිස්ටර් ටික දාගත්තා නම් හරි. කැපැසිටර්ස් ටිකයි ඒ ටික. මේකේ 0.1 UF කැපැසිටර් දෙනවා. ඒක තමයි 104. ඒක පොලිමර් කැපැසිටර්ස් දාන්න. මොකද හේතුව පොලිමර් කැපැසිටර්ස් ලංකාවේ තියෙනවා ටිකක් හොඳයි. හැබැයි සෙරමික් කැපැසිටර්ස් සමහරක් වෙලාවට ලංකාවේ තියෙනවා බොරු. ඒ කියන්නේ කැපැසිටර්ස් එක හරියට නැහැ. එතකොට මේ සවුන්ඩ් අවුල් යනවා. ඒ හින්දා පුළුවන් නම් පොලිමර් කැපැසිටර්ස්ම පාවිච්චි කරන්න. ඒක හොඳට හරි වැලියු එක තියෙනවා. ඉතින් මෙතන මේ 10 ohms ලොකු රෙසිස්ටර් දෙකක් තියෙන ඉතින් ඒක මම දැම්ම වලට පෙන්වන්න. ඊට අමතරව මෙන්න මේ ලොකු රෙසිස්ටර් දෙකක් විදිහට පෙන්වන තියෙන දෙයකට මම කියන්නම් ඒක රෙසිස්ටර් දාන්න ඕනේ නැහැ. ඒක ඉන්ඩක්ටරයක් හදලා දාන්න ඕනේ. මම ඒක වීඩියෝ එකේදී පැහැදිලි කරන්නම්. ඉතින් යාළුවනේ මේකේ තව විශේෂ දෙයක් රෙසිස්ටර් පාවිච්චි කරන්න තියෙන්නේ 22K සහ 1K විතරමයි. ඒතර ඔයාලා බඩු ගේනකොට අනිවාර්යෙන් 22යි K 5ක් 6කුයි 1K 5 6කුයි ගෙනාවා නම් මේ සර්කිට් එක හදන්න පුළුවන්. ඉතින් කැපැසිටර්ස් තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. එතකොට මේ ටික ඔක්කොම කම්ප්ලීට් කරපුවම මෙන්න මේ විදිහට පේනවා කැපැසිටර් සහ රෙසිස්ටර් ටික. ඊට පස්සේ අපිට ඕන වෙනවා මෙන්න මේකේ මෙන්න මේ ඉන්ඩක්ටර්ස් දෙක හදාගන්න. ඉතින් ඒකට ඔයාලට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ ඩ්‍රිල් බිට් එකක්. මේක ඇවිල්ලා 7 මිලිමීටර් 7ක ඩ්‍රිල් බිට් එකක් තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍ය ටික ලොකු මල් ස්ක්‍රූප්පණියක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේකට පාවිච්චි කරන කම්බිය තමයි මම SWG 21 හමාර. ඉතින් එහෙම නැත්නම් 0.6 මිලිමීටර් කම්බියක් තමයි පාවිච්චි කරන්නේ. එනමල් එකක්. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ටර්න්ස් ඔතන ළඟ එක දිගෑරෙන්නේ නැති වෙන්න මේ ටර්න්ස් ගන්න ඔතන්නේ 21ක්. ටර්න්ස් 21ක් ඔතනවා. ඒ වගේ මෙන්න මේ වගේ කොයිල් දෙකක් ඉන්නේ. ඔතන්න ඕනේ ඔරලෝසුව කැරගෙන පැත්තට. කියන්නේ ක්ලොක්වයිස් තමයි ඔතන්න ඕනේ කම්බිය අල්ලගෙන. මොකද දෙකම එකම පැත්තට ඔතා ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක අනිවාර්යෙන් දැන් අපි දන්නවා මේක එනමල්. එතන මේක පාසන්න බෑ. අනිත් එක මෙන්න මේ විදිහට බෝඩ් එකට දාලා බලන්න මේක හරියට වැටෙනවද කියලා පැත්ත. නැත්තම් ඒක ලිහලා අනිත් පැත්තට ඔතන්න. නැත්තම් අර පිළිවෙලක් නැහැනේ කැතයිනේ. මොකද මේක අර කොයිල් එකක් දාන විදිහට තමයි මේක සිදුරු දෙක හදලා තියෙන්නේ. මැද රෙසිස්ටරයක් දාන්න ඕනේ. ඒක නම් අත්‍යවශ්‍ය නැහැ. ඉතින් මේකේ මෙන්න මේ විදිහට සුද්ධ කරනවා මම දෙපැත්ත සුද්ධ කරන්නේ මේක පාසන්න ඕනේ. ඉතින් එනමල් එක සුද්ධ කරලා දානවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට බෝඩ් එකට තියලා පාස ගන්න. ඉතින් යාළුවනේ අපිට දැන් මේක ටෙස්ට් කරගන්න ඕනේ. ඒකට මම ඉස්සරවම ඔයාලට මතක ඇති මගේ කලින් සබ් ඇම්ප් එක ටෙස්ට් කරපු ස්පීකරයෙන් පාවිච්චි කරනවා. ඉතින් මම මේ හීට් සිංක් එක දාලා තිනවා තර්මල් පේස්ට් දාලා. ඉතින් මම කලින් වීඩියෝ එකත් ඒ ටික කරපු නිසා මම මේකේ තර්මල් පේස්ට් දාන්නේ මම වීඩියෝ එකේ පෙන්නන්නේ නැහැ. මොකද ඔයාලා පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ කලින් වීඩියෝ එක මේ ඇම්ප් එකට අදාළ සබ් ඇම්ප් එක හදන වීඩියෝ කියන්නේ සබ් එකයි ලෙෆ්ට් රයිට් දෙකයිනේ හදන්නේ. සබ් වීඩියෝ එක තියෙන ලින්ක් එක යට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා පේන ඇති ස්පීකර් එකක් දාලා අපි ටෙස්ට් කරන්න යන්නේ. මොකද ලොකු ඇම්පෙට දෙන්න කලින් ඉතින් අපි පාසලේ වුණාට පස්සේ ටෙස්ට් එක try කරලා බලමු. ඉතින් අපි බලමු කොහොමද මේකේ sounds කියලා. ඉතින් ඔයාලා headphone එකක් use කරන්න. මේකේ නම් ඇත්තටම අත්‍යවශ්‍ය නැහැ. නමුත් last test එකේදී අනිවාර්යයෙන්ම headphone එකක් use කරන්න. ඒකට ඔයාලට තේරෙයි flat sound වල තියෙන quality එක.
ඉතින් යාළුවනේ මම මේකට පාවිච්චි කරන්නේ කලින් ඇම්ප් එකට පාවිච්චි කරන ට්‍රාන්ස්ෆෝමර් එකමයි. ඒකෙන් සෙන්ටර් ටැප් සප්ලයි එකක් දීලා තිනා මේ බෝඩ් එකට. ඊට පස්සේ මගේ USB පොඩි ටෙස්ටිං ගැජමැටික්ස් එකෙන් ඔඩියෝ ඉන්පුට් එකක් දීලා තිනවා left right එක සහ ground එක. ඊට පස්සේ මේ තියෙන ස්පීකර් දෙපැත්තේ මගේ අයිවා වොට් 60ක ස්පීකර්ස් දෙකක් තියෙන්නේ. ohms 6ක. ඉතින් මේ දෙකට තමයි මම මේ ඇම්ප් එක හදලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා කලින් දැක්ක මගේ JBL සබ් එක. ඒකට තමයි මම කලින් ඇම්ප් එක හැදුවේ. ඉතින් ඒතර ඔක්කොම කම්බයින් කළා මම ඊළඟ වීඩියෝ එකේදී ගේන්නම් කොච්චර සවුන්ඩ්ස් quality තියෙනවද මට ඇත්තටම මටත් ඉවසිල්ලක් නැහැ. මොකද හදපු ඇම්ප් දෙකම මාර සක්සස්. ඒ හින්දා පට්ටම සතුටුයි. ඒ හින්දා මේ වීඩියෝ එක අනිවාර්යයෙන් දෙකම බලන්න. ඒතර ඔයාලට තේරෙයි මාරම quality කියලා. ඉතින් යාළුවනේ කියන්න දෙයක් තියෙනවා. කලින් වීඩියෝ එකේ කියන්නේ මගේ සබ් ඇම්ප් වීඩියෝ එක මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එකට ඒ TDIC එකෙන් හදපු සබ් ඇම්ප් බෝඩ් එක ඔයාලා ඩොට් බෝඩ් එක හදලා ඔයාලා මගේ ගෲප් එකේ Facebook ගෲප් එකේ ෆොටෝ එකක් සහ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න මම ඒක අප්‍රූව් කරනවා. ඒ කිහිප දෙනාට මම තෝරලා PCB 10 මේකෙන් හම්බෙන PCB 10 ෆ්‍රී දෙනවා. එතකොට ඔයාලට අර සබ් ඇම්ප් එකක් තියෙනවා මේ left right එකක් තියෙනවා. ඒතර ඔයාලටත් මට වගේම සවුන්ඩ් සිස්ටම් එක හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ කට්ටියට කන්ටැක්ට් කරගෙන මම මේ ටික දෙනවා. ඉතින් ඔයාලා try කරන්න ඒ ටික ලබා ගන්න. එහෙනම් ඉතින් ඔන්න challenge එකක් දුන්නා මේ පාර. ඉතින් ඒකත් ඔයාලා පුළුවන් නම් කරන්න. එහෙනම් දැන් ඔයාලා වීඩියෝ එකේ ටෙස්ට් එක බලමු. ඒ වගේම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.